ටෙක් ලයිෆ් එක එකතුලා ඉන්න ඔගොල්ලොත් එක්ක අද මම කතා කරන්න යන්නේ කොහොමද PowerPoint presentation එකක් වීඩියෝ එකක් බවට convert කරන්න කියලා. ගොඩක් කට්ටිය වීඩියෝ create කරන්න Adobe After Effects සහ Adobe Premiere Pro භාවිත කරනවා. ඒක ඉතාමත් සංකීර්ණයි. ඊට වඩා සරල සහ ලේසි විදියක් තමයි PowerPoint වලින් presentation එකක් හදලා මේ presentation එක වීඩියෝ එකක් බවට convert කරන එක. ඉතින් මුලින්ම ඕගොල්ලෝ මේ වගේ PowerPoint presentation එකක් හදාගන්න ඕන. මේ වගේ slides දාලා slides වලට transition ඊට පස්සේ animations දාලා ඕගොල්ලෝ පරිපූර්ණ PowerPoint presentation එකක් හදාගන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙතන තියෙන slide show ribbon එක click කරලා එතනින් record slide show button එක click කරලා එතනින් start recording for beginning කියන එක ඔබන්න ඕන. එක click කරලා ඊට පස්සේ ඒගොල්ලෝ අහනවා start recording දෙන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයා keyboard එකේ enter එක ඔබන්න slide එක මාරු වෙන්න. ඉතින් ඒ ඔබට අදාළ අවශ්‍ය time එක ඔයාගේ හිතෙන් ගණන් කරගෙන නැත්නම් උඩ count එක තියෙනවා recording count එක ඒක බලාගෙන ඔයාලට අවශ්‍ය වෙලාවට transition කරන time එක දෙන්න ඕන. ඕගොල්ලෝ ඒ රෙකෝඩ් කරගත්ත ප්‍රසන්ටේෂන් එක මෙතනින් ෆයිල් එකට ගිහිල්ලා ඒකෙන් සේව් ඇස් දාලා සේව් ඇස් එකෙන් ඔයාට අවශ්‍ය පාත් එක ක්ලික් කරලා ඊට පස්සේ සේව් ඇස් ටයිප් කියලා තියෙන තැන ඒක PowerPoint ප්‍රසන්ටේෂන් වෙනුවට දාන්න ඕන Windows Media Video කියලා. එහෙම දාලා සේව් කරන්න ඕන. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන යටින් බායිකින් පෙන්නනවා මේ මෙතන යට බායිකෙන් පෙන්නනවා ප්‍රොසෙසින් එක. ඒ ප්‍රොසෙසින් එක ෆුල් වුණා කියන්නේ ඕගොල්ලන්ගේ වීඩියෝ එක එක්ස්පෝට් වෙලා කියන එක. ඒත් එක්කම ඔබට කියා සිටිනවා මම වීඩියෝ එක අවසාන වෙනකන් රැඳී සිටින්න. අද මම ඔබට ඒ පෙන්නපු වීඩියෝ ඒ ප්‍රසන්ටේෂන් එක වීඩියෝ එකක් බවට පත් කරලා සම්පූර්ණ වීඩියෝව ඔබට පෙන්වනවා මම වීඩියෝ අවසානයේ.
pulse, feel the temperature rise. Baby, tell me one more beautiful lie. One touch and I ignite. I feel the heat as we collide, like a fever that feels alright. So baby, tell me one more beautiful lie. One touch and I ignite. Serenade each other with careless melodies.